ඉතින් කොහොමද? ඔන්න ඉතින් අද ආව මම ෆ්‍රී ෆයර් එකට, හරිද? ෆ්‍රී ෆයර් කියන්නේ පාරේ ෆයර් කියන එක, හරිද? ඒ කියන්නේ වෙන වෙන පැත්තේ කියන්නේ මේකට ෆ්‍රී ෆයර් කියලා, අපි කියන්නේ පාරේ ෆයර් කියලා, හරිද? මේක සුපිරි ගේම් එක. මං නම් මේක ගොඩක් කල් තිස්සේ ගැහුවා. ඒක වෙනම කතාවක්, හරි. මේ හරි හරි ගැම්මක් තමයි, හරිද? අද අපි මේ පොඩි මැච් එකක් ගහමු ගැම්මට. අද මුලින්ම ගහන්න හදන්නේ අපි ලෝන් වුල්ෆ් එකක්. හරිද? මේ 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 ඔයාලා දන්නවද දන්නේ නෑ මම මේ තියෙන්නේ මගේ ඇකවුන්ට් එක. පේනවද දන්නේ නෑ මේ ඔය ලයික් වලට යටින් ඇති මගේ මේ ID එක. මේකේ ID එකක් තියෙනවනේ. ඒ ID එක තමයි ඔය යටින් තියෙන්නේ. හරිද? ඔය අනිත් ඒවා මැච් ගහපු ඒවා බලන්න පුළුවන්. ඒවා තියෙනවා. හරිද? මගේ හෙඩ්ෂොට් රේට් බලන්න පුළුවන්. ඒ කියන්නේ මම වෙන කට්ටියට ගහන ඒවා ඔහොම බලන්න පුළුවන්. සෝලෝ කියලා එකක් තියෙනවා. ඒක තනියම ගහන්න පුළුවන්. හරිද? ඒ කට්ටිය නැතුව. මේ තියෙන්නේ දෙන්නෙක් එක්ක. දෙන්නෙක් එක්ක නම් මං ගහන්නෙම නෑ. හරි. වැඩක් නෑ. ඔන්න තියෙනවා හතර දෙනෙක් එක්ක. ඒකෙත් හෙඩ්ෂොට් රේට් නෑ, මොකක්වත් නෑ එහෙම. ගැම්මක් තමයි. හරි. ගැම්මක් නම් තමයි. ඉතින් ගැම්මක් තියෙනවා. දැන් ලෝන් වුල්ෆ් එක දාගත්ත අපි. හරි. ගැම්මක් තමයි. මේකේ මේ මෙන්න මේව ගන්න පුළුවන් අපිට. මට නම් ගන්න බැහැ ඉතින් අපිට සල්ලි නෑ. ඕව ගන්න. හරි ඒව කතා වැඩක් නෑ. අලුත් ඉවෙන්ට් ඇවිල්ලා තිබ්බා. මේ තියෙන අලුත් එක. අදද කොහෙද ආවේ මේ ගැම්මක් තමයි. ඒක සුපිරිය. මේ තියෙන මොකක් හරි බොක්සින් මොකක් හරි එකක් ඇති ඒක ඇවිල්ලා. මේ මොකද්ද? දන්නේ නෑ මොකක් හරි එකක් වෙන්න ඕන. අපි දන්නේ නෑ ඒ. මේ ඇවිල්ලා තියෙන යාළුවෝ මේ අපිට ගන්න බැහැ ඉතින් ඕව හරිම දුක නේ. අඩෝ හරිම දුක. හරිම දුකයි ඈ. හරිම දුක. අනේ අයියේ හරිම දුකයි. අනේ මන්ද ඉතින් මේ මෙහෙම තමයි ගේම්. අපිට ගන්න බෑ මේවා ලේසි ජීවිතේට සමහරු ඉන්නවා දැන් මේවා එකෙක්ටවත් ගන්න බැරි ඒවා ඇති හරි. ඕන් තරම් ඉන්නවා. අපි ලෝන් වුල්ෆ් එකට ගියා ඔන්න දැන්. දාපු ගමන්ම ගියා කවදාවත් නැතුව. වෙන්ද හැතැම්මක් විතර පැයක් විතර යනවා. හරි. දැන් මොකක් හරි තුවක්කුවක් ගන්න මෙන්න මේ තියෙන සුපිරිම තුවක්කුව හරිද දෙන්න පුළුවන් කන පැලෙන්න ඕක. ගැම්මක් තමයි. මං ගත්තේ සුපිරිම තුවක්කුව. මෙන්න මේවා තමයි ඉමෝට් කියන්නේ හරිද මේ තියෙන්නේ. ඕවා ඉමෝට්. අඩේ යන්න දින්න. මොකක් හරි නැත ඒකේ. ඒක වැඩක් නෑ අපිට අදාළ නෑ ඒ. අපි ආයි ගේම් එකට යමන් හරිද? සුපිරි ඈ සුපිරි එල කිරි. මේක අයිති සුපිරි ගේම් එකක්. මේකේ තියෙනවා අපිට කිට් තියෙනවා. එක එක ඒවා තියෙනවා හරි. මේ තියෙන මගේ ගාව තියෙන කිට්. සමහර වෙලාවට ඩවුන්ලෝඩ් කරලා නැතුව ඇති. මේක සුපිරි ඈ. ගැම්මක් ඒක නං. මේවා තියෙනවා. මේවා අපිට දාගෙන ඕන විදිහකට ඉන්න පුළුවන්. ඔය ඇඳුම වෙනස් කරගන්න එහෙම පුළුවන්. මේක සුපිරි ගේම් එකක් හරි. මරු එල කිරි. මේක ඉතින් මැච් ගහන්න තමයි තියෙන්නේ අපිට වැඩිපුර. ඒ කියන්නේ ටිකට් ගහන්න නෙමෙයි හරි. ටිකට් නෙමෙයි වෙඩි තියාගන්න වගේ සීන් තියෙන්නේ. ඒ කියන්නේ ගත්තොත් කෙටියෙන් ගත්තොත් ඒ කාලේ යුද්ධ හමුදාව වගේ. අපිට මෙන්න මෙහෙම ඇඳුම් දාගන්න පුළුවන්. මේ තියෙන මගේ පැරිෂූට් එක ගැම්මන්නේ. මේක සුපිරි ඈ. ගැම්මක් ඒක ගැම්මටම තියෙනවා. මරු මරු. වාහන වලටත් ස්කින් දාගන්න පුළුවන්. බයිසිකලයට තියෙනවා මෙන්න මේක. මොකද්ද ගින්ටමද මොකද්ද එකක් ගහලා තියෙනවා. මං දන්නේ නෑ මට කියවන්න බෑ. ඒව අදාළ නෑ ගේම් එකට හරි. මේ තියෙන අලුත් ස්කින් එක මං මේක දැම්මේ නෑ. මේක විතරයි මං ලස්සන. ඕක විතරනේ ඕක ලස්සනයි. මරු එල කිරි. මේ ඉන්න අස්ප්‍රය හරි. අස්ප්‍රය තමයි මේ ඉන්නේ. ඒගොල්ලෝ හරි ලස්සනයි. ඒක යන්න පුළුවන්. හරි. මේවා ඉතින් පුළුවන්. ඒවා අදාළ නෑ හරි. මේ මොකද්ද? ඒක වැඩක් නෑ. ඒක අපිට අදාළ නෑ. අපි දාගන් ගේම් එක ගැම්මක් තමයි නේ. ඔන්න දැන් අර ලෝන් වුල්ෆ් එකේ කට්ටිය හරි කවුරු හරි එන්න ඕන. අනිවාර්යෙන් කියන්න ඕන. හොඳ. එන්නේ නැතුව හිටියොත් එහෙම නිකන් ඉන්න ඕන. තියෙන ජරාවම තුවක්කුවක් ගත්තා. ඒ යකත් ඉඳගෙන පිස්සු යකෙක්ද කොහෙද හරි. කතා කරලා වැඩක් නෑ ඔය වගේ යක්කු ගැන. ඒ ඉද්දන්නේ නෑ ඔක කඩාගෙන හරිද? ගැම්මක් තමයි. අනු එක තැන ඊට පස්සේ බඩ ගානු ඉඳගෙන මොන ජාතියකින්ද දන්නේ. කෝ අන්න එහෙම. අර හෙඩ්ෂොට් එක වැදුනේ දැක්කද ගැම්ම? මෙන්න මෙහෙම ඉමෝට් දාන්න ඕනේ. එතකොට අරුට මල පනිනවා. හරිද? මල පැනලා අපිට ගහන්න එනවා. පට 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 ගාලා ඊට පස්සේ දීලා දීලා දාන්න තියෙන්නේ. අර හෙඩ්ෂොට් එක හරියට වැදුන්නේ නෑ. ඒක බේල්ලා ගාවට විතර තමයි වැදුනේ. හරි. එහෙම මැරුණේ කියලා මේ හෙල්ත් එක 200ක් තියෙනවා. එක සැරේට මැරෙන්නේ. ඒක වෙනම කතාවක්. ඌ කොයි ලොවෙන් ඒ ගැන මේ විද්දන්නේ. දැවෙන ප්‍රශ්නයක්. හරි. පිටිපස්සෙන් ඇවිල්ලා ෂොට් එක දේවිත් දන්නේ. හරි වැඩේ දැන් මට බුදු අම්මේ. කන ගාවට බෝම්බයක් දැම්ම නම් බලා ගන්න. අපි කිල් ගන්න. අපිට මේ පාර නම් කන්න වෙන්නේ. අන්න කෑවා. උගේ අතේ හෙඩ්ෂොට් එක වෙන්න ගණන් ගන්නෑ මම නම් එහෙම. කවුද දන්නේ ලංකාවේ ඩයල් එකක්ද කොහෙද හරි ගැම්මක් තමයි ඒකත් හරි. ලංකාවේ ඉන්න ඉතින්ම අය සුපිරියටම වැඩේ දෙන කට්ටිය හරි. කතා කරලා වැඩක් නෑ. බුදු අම්මේ ඒකේ හැටි. ඕක දැන් හතර වටෙන් ඇවිල්ලා මට ගහන්න බලන්න. අයියෝ මන්ද වෝල් ඉබෙන් ඉන්නේ. පොඩ්ඩක් මං මගේ මල ගෙදර නෑ මල ගෙදර නෑ. ඈ මොකද්ද බං ඒ වුනේ? මං හිතුවේ අරු මැරුණා කියලා. කමක් නෑ. මම පරාද වෙන්නේ නෑ හරිද? මම ගහනවා. අරු මැරෙන්නම ගහනවා. ඔන්න බලහන්කො මගේ වැඩ. අරු ඉවරයි ගම කන්න හදන්නේ අරු. ඉවරයි වගේ මාත්. Sorry.com පුතේ. අරුට වැදුනා මට වැදුන්නේ නෑ. අන්න ආයි වෝල් එකක් ගැහුවා. වදින්නේ නෑනේ. අන්න දැක්කද අරුට ඉමෝට් දානවා. දැක්කනේ. ගැම්මක් තමයි ඈ. හරි. මේ මැච් එක විතරයි මං ගහන්නේ. මේක විතර. අදට මේක විතරයි මං BR ගේනවා, අරව ගේනවා, මේව ගේනවා, ඒව ගණන් ගන්න එපා. මං ගානට කරලා දෙන්නම්. හරිද? සුපිරි ගැම්මක් තමයි ඉතින් එහෙම තමයි වෙන්නේ. අන්න අර ගලවගෙන එනවා. අන්න අරුට ගාපු එක අරුටම වැදුනා. අනේ මටත් වැදුනා. අනේ බං ගහන ඕනේ බං. කවුද බං ඒ ඩයල් එක? ඌ මං හිතන්නේ මොකක් හරි ඌගේ සීන් එකක් තියෙනවා. හරි. මට පොඩ්ඩක් සැකයි. හිටහන්කො මං ඕකට දෙන්න, මං පෙන්නන්නම් ඕකට අද. කවුද කියලා. වෝල් නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ මෙතන. ඌ එන්නෙත් නැහැ ඉක්මනට මගුලකින් කරනවා. ඊසි බං ඊසි ඊසි. දැන් තමයි තියෙන අමාරුම මැච් එක හරිද? දැන් තමයි ගේමට ගේම තියෙන්නේ හරිද? දැන් නම් ගන්න වෙනව නැති වෙන්නම හොඳ. පරාද වුණාට මං බලන්නේ නෑ ඒ මට අදාළත් නෑ. මේක නෙමෙයි අනිත් එක බං. පරාද වෙන්න පුළුවන් මැච් එක. හරි හරි අරු නම් අර කන. හලි වැඩි මට. අර වෙනවා. දැක්ක ඊසි බං ඊසි ඊසි. මේක දැනුත් තමයි අමාරු මැච් එකක් හරි. අම්බෝ මන් දන්නේ නෑ මේ මුන් එක්ක ගහන්න ගියාම එපා වෙනවා බං.. තට්ටේ පලා ගන්නවා මං තව පොඩ්ඩක්. ඊසි බං ඊසි. දැක්ක නේද ගැම්මක් තමයි. අදට මේ වීඩියෝ එක ඉවරයි එහෙනම්. ගුටු බයි ඈ. ගුටු බයි නේ ඔහොම ඉන්න පොඩ්ඩක්. මේක මෙහෙම කරගන්න. වැරදුනා මට. එහෙනම් ලයික් කරන්න, ෂෙයා කරන්න, අනිත් කට්ටියට පේන්න මේක දාන්න. හරිද? මං ගියා බුස්සන්න දෙපිටයි..